හැට්ටෙයි කට්ටයි. ප්‍රෝග්‍රෑම් එක විනාඩියයි. අඳුන් සෙට් එකට ගිහින් වාඩි වෙන්න. මචං ලයිට් රෙඩි. ඔව් පුතා. කැමරා මයික් එක රෙඩි. මහජාතුමා වයිෆ් හොඳින්ද? බොටමටද මගේ වයිෆ් කියන්නේ. නෑ මම පොඩ්ඩක්. මහජාතුමා ගොසිප් පැත්ත දැනගන්න කතා කරා. රයිට් ප්‍රොඩියුසර් අපි රෙඩි. Okay. 5 4 3 2 1 team play ගන්න. ආයිබෝන් අද දවසේදී අපි මේ ආකාරයෙන් ඔබ හා සජීවීව එක්වන්නේ 70 කට්ටයි වැඩසටහනේ තවත් එක් වැඩසටහනක් එක්ක. අද දවසේදී අපි කතා කරන්නේ කොහොමද මිනිස්සු තුල තියෙන මිත්‍යා මත ගැන ඒක කොහොමද නැති කරන්නේ කියන කාරණාව ගැන අපි අද කතා කරන්න සූදානම්. ඉතින් අද ඒ සඳහා මාත් එක්ක ඉන්නවා අපේ විශේෂයෙන්ම මැදිරියට ඇවිල්ලා මහාචාර්ය වල්ලපට්ට. ආයිබෝන් මහාචාර්යතුමා. ආයිබෝන්. ඉතින් මහාචාර්යතුමා අද අපි මේ මාතෘකාව යටතේ මොන වගේ කාරණයක් සම්බන්ධයෙන් මුලින්ම කතා කරන්නේ? ඇත්තෙන්ම පුතා අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිනිස්සුන්ගේ අන්ධ විශ්වාස ගැන. ඒ කිව්වේ මහාචාර්යතුමා. ඒ කිව්වේ පුතා දැන් බලන්නකෝ අපේ මිනිස්සු විශ්වාස කරනවා ගමනක් යද්දී අපි අකමැති කවුරු හරි දැක්කොත් හරි අකමැති මොන හරි දෙයක් හරි දැක්කොත් හරි අප්පෝ මේ ගමන අසාර්ථකයි. මේ වැඩේ හරියන්නේ නැහැ කියලා. ඒක අමූලික බොරුවක්. මම කියන්නේ බොරුද පුතා? ඔව් මහාචාර්යතුමා ඇත්තටම අපේ මිනිස්සුන්ගේ මතයක් තියෙනවා. ඒක වෙන්නේ මෙහෙමයි පුතා. අපි හරියයි කියලා හිතලා දෙයක් කරොත් ඒක හරියන්නේ. අපි වරදී කියලා හිතලා දෙයක් කරොත් ඒක වරදිනවා. අපි මහාචාර්යතුමා අපි වතුර කෝප්පයක් බීලම ඊළඟ සංවාදයට යමුද? නෑ පුතා. කමක් නෑ. මහාචාර්යතුමාට දැන් නම් ටිකක් අමාරුයි වගේ. අමාරු වෙන්නේ නැද්ද මිනිස්සු? ගෙදරින් එළියට බහිද්දිම මුලිච්චුන අර කාලකන්ණියවනේ. ඈ? අර ඉක්කසාන්තයට අර හන්දියින් එක ඕකව මුලිච්චි වුණොත් යන හැම තැනම ඉක්කාව හැදෙනවනේ. අනේ අම්මපා. කොහොමද අපි අද දවසේදී වැඩසටහන නිමා කරනවා මහාචාර්යතුමාට තියෙන මේ අසනීප තත්ත්වෙත් එක්ක. ඒක නිසා කොහොම වුණත් අපි ලබන සතියේ ඔබගේ නිවහනට නැවත අපි මේ බලාපොරොත්තුෙන් අද සමගන්නවා. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා. ආයිබෝන්. අඳුන් කවුද ඉතින් එක්කන් ආයේ? ඔබ මාව කෑවවලු. Dream View Productions.